කෑමක් ඉදල බලමු ටෝපු වලින් කොහොමද ඔමලට් එක හදාගන්නේ. මේක ටෝපු ගොඩක් කෑමක් සාමාන්‍යයෙන් ගන්නවා. ඉතින් පාවිච්චි කරන්න අපේ ගෙදර තියෙන ද්‍රව්‍යම තමයි. ඉතින් මේ තක්කාලි ටිකක් සුදු ලුණු රත් ලුණු මිරිස් ටිකක් ප්‍රධාන භාවිත කරන. ඊට අමතරව අපි නිවිති කොළ සාමාන්‍ය නිවිති කොළ පිටරට එන්න ගන්නවා. නිවිති කොළ පාවිච්චි කරනවා ගොඩක් කෑම වලට. ඊළඟට මේ කෑලි මිරිස් මේකක් සරණ හදන්නේ. ගම්බිස් ඊළඟට මේ 3-5 ටිකක් සාමාන්‍යයෙන් වැඩිපුර දාන්න. මම මේක හදන්නේ තේ කෑම විදියට. එහෙම නැත්නම් ඔයාලට රෑ කෑමක් විතර දාන්න කහ ටිකක් දානවා. ඊළඟට ලුණු එකතු කරගන්නවා. ඊට අමතරව අපි ටෝපු ගෑන් 200ක් වගේ ප්‍රමාණයක් ගන්නවා. මේ ගෑන් RC වගේ පැකට්කින් බාගයක් වගේ මම ගන්නවා. ඊළඟට සාමාන්‍යයෙන් දන්නවා මේ ටෝප් මේ විදිහට තමයි දින්නේ. ඒක අර වතුරත් එක්ක දින හොඳ ඒක සාමාන්‍ය වෙජිටේරියන් කෙනෙක් තුමත් මේ පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි එක විතරයි මම දෙයක් ගන්න. ඒක විතරයි මේකේ තියෙන මාංශ දෙක තියෙන්නේ. ඉතින් මේක පිටර දෙක අතරම දාන්නේ. මේක මේ කම්බයින් වෙන්නේ. එතකොට එකට හොඳ එකතු වෙනවා. ඊපස්සේ හොඳට පොදුනාම ඔමලට් එක ස්වභාවයෙන්ම මේකේ ලැබෙනවා. ඉතින් දැන් අපි මේ නිවිති කොළ ටික හොඳට හොදලා හැම අරගෙන මේ ටික ඔක්කොම එකට දාලා හොඳට පොඩි කරගන්න. පොඩි කරගෙන පුළුවන් අපේ ඔමලට් එක ඉතින් පාස්නලා. ඉතින් අපි ඉස්සෙල්ලා කිව්වා වගේ මේක අපි සාමාන්‍ය වීඩියෝ අපි කරන්නේ මේවා පිටරට ඉන්න අපේ යාළුවන්ට පහසුවෙන් හදාගන්න පුළුවන් විදිහේ කෑම වර්ග තමයි අපි හදන්නේ. ලංකාවේ ඉන්න දන්නද? ලංකාවේ ඉන්න ලංකාවේ ට්‍රැඩිෂනල් ඒ කරන විදිහ නෙමෙයි මම හදන්නේ. මම ටිකක් වෙනස් මම යුරෝපියන් ආකාරයටත් නැතුව ශ්‍රී ලංකා ආකාරයටදී ඒ දෙක මික්ස් කරලා මගේ තාත්තකින් මම අලුත් දෙයක් උත්සාහ කරනවා. මම ප්‍රොෆෙෂනල් චෙෆ් කෙනෙක් විදිහට ඉගෙන ගත්ත කෙනෙක් නෙමෙයි. හැබැයි මම කෑම හදන්න ආසයි. ඒකින්ද මම අලුත් දේවල් හදන්න උත්සාහ කරනවා. ඒකෙන් තමයි ඊළඟට මම මේ තව තිබ්බා මුංගට සම්මුතිය. ඉතින් ඒකෙත් මම සාමාන්‍ය කප් භාගයක් විතර වගේ එකතු කරගත්තා. මේක එක්කෙනෙක්ට හොඳටම ඇති. මම හිතන්නේ එක්කෙනෙක්ට වැඩිත් එක්ක මේ ප්‍රමාණය දෙන්නෙත් සෑහෙන වගේ ප්‍රමාණයක් මේක එනවා. ඇදුවාම ලේසියෙන් හදාගන්න පුළුවන්. මේකට සාමාන්‍ය දාන්න ඕන නැහැ කියනවා. මම මේක තිබුණා කියනවා මම ඒකත් එකතු කරගත්තා. ඉතින් අනිත් දේවල් නම් සාමාන්‍ය ගෙදරක තියෙන දේවල්. ඉතින් එක්ස්ට්‍රා හදන්න දේවල් හරි ලෙෆ්ට් ඕවර් දේවල් හරි හොදන්න මේ. ඉතින් සාමාන්‍ය දෙයක් සාමාන්‍ය විදිහට හදලා කන හැටි තමයි අපි ඇත්තටම මම මගේ YouTube channel එකෙන් මම කියලා දෙන්නේ. කිව්වොත් වගේ අපි තාම subscribe කරලා වැඩි බලන්න අමතක කරන්න එපා. subscribe කරලා bell එකත් click කරන්න. ඕන දෙයක් තියෙනවා නම් comment එකක් දාන්න. දන්න දෙයක් තේරුම් දෙනවා අපි අනිවාර්යෙන් කියලා දෙනවා. මේ ඊළඟට හොඳ ලිප මේ නාස්ටික් පෑන් එකක්. ඉතින් ඒක හොඳට අපි රත් වෙන වැඩි ගින්දරේ තමයි මේක රත් කරන්න මුලින්ම. ඊළඟට අපටිකුයි සූදුළු ටිකුයි දාගත්තා. ඒක දාලා සාමාන්‍ය රත් වෙලා එනකොට අපි පොල් තෙල් දෙන්න කාමාරේ මේ සැන්දරේ කාමාරේ ප්‍රමාණයක් ගඩු කරගන්නවා. සාමාන්‍යයෙන් පොල් තෙල් තියෙන දේ දන්නවා මේ දේ තමයි ගොඩක් කාලට පිටරට වල පොල් තෙල් තියෙන්නේ. පොල් තෙල් කැටියක් විදියට. ඉතින් සාමාන්‍ය ලීටර් ප්‍රමාණයකට නෙමෙයි ඒගොල්ලෝ නිකන් බරට තමයි පොල් තෙල්ෙන් පෙන්නන්නේ. දෙන්නේ කඩවල තියෙන පැකට් වල තියෙන දේ මේ විදිය.
ඉතින් ඒ වගේම දැන් මම ඊළඟට මේක අපේ ඔම්ලට් එකේ ටික එකතු කරන්න. දැන් ලිපි ගින්දර හොඳට රත් වෙලා තියෙන එක අපි විනාඩියක් විතර යනකොට ඒක අඩු කර ගන්නවා. හොඳටම රත් වෙච්ච මේ නාස්ටි පෑන් එක ඊළඟට මේ ටික තලපයක් විදිහට තලාගෙන නිකන් තද කර ගන්නවා. තද කරලා ඉඳලා මද ප්‍රමාණයට අරන් ඇවිල්ලා විනාඩි 5ක් විතර තියන්න. තියලා මේක හොඳට තැම්බෙන්න අරින්න, වහලා තැම්බෙන්න. යට ටික හොඳට බැදෙනවා, උඩ ටික තැම්බෙනවා. ඒක තමයි මේකේ අතර මෙන්න සාමාන්‍ය ලොකු. දැන් මේක ඉතින් හදිසියකට වැඩට අරන් යනකොට උනත් හදාගෙන යන්න පුළුවන්. මේකේ කාබෝහයිඩ්‍රේට් ඉතාම අඩු ප්‍රමාණයක් තියෙන. ඉතින් අපි ගොඩක් ලෙඩවලට මූලික වෙන දේ තමයි මේ කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය වැඩි වීම. ඉතින් අපි පුළුවන් තරම් අපි කෑම වලට වෙනස් ආකාරයේ දේවල් දෙනවා. මේක ටිකක් හෙල්ති රෙසිපි එකක්. ඒ තමයි හෙල්ති සහ ප්‍රෝටීන් බහුල වේගන් පැත්තට බර ඉතින් මේක ඊළඟට මම මේ ෆැට් පැත්තට ගත්තොත් මම තව පොල් කිරි ටිකක් ඉගෙන මේ ලංකාවේ පොල් කිරි එක දැක්කම සතුටුයි. මොනවාරි අපි ප්‍රොඩක්ට් එකක් කරලා ලංකාවේ දෙයක් අලව කරන්න ගොඩක් සතුටුයි. මම ඒක ගැන පස්සේ වීඩියෝ එකක් කරන්න ඉතින් මොකද අපි ලංකාවේ ප්‍රොඩක්ට් යුරෝප් පැත්තට පිටරට එනවා අඩු. ඉතින් මම විනාඩි 5කට පස්සේ මේ දැන් මේක අනිත් පැත්තට හරව ගන්නවා. කෑලි නැත්තම් මේකට හරව ගන්න පුළුවන්. එනවා අඩුයි. ඉතින් ඒකින්ද එහෙම එනවා දැක්කම අතට ලොකු සතුටක් ඇති වෙනවා. මේක අපි ලංකාවේ අපි අනිවාර්යෙන් ඒක ගන්න කියන තත්ත්වයටපත් වෙනවා. එතන ගන්න කැමති. ඉතින් ඒක කියන්න ඉතින් පස්සේ මම මේක ගැන වීඩියෝ එකක් කරනවා. ඊළඟටත් මේම මේක කරලා මේක මතකින් දෙලා තියෙන්නේ. ඉතින් ආයේ වහලා තවත් විනාඩි 5ක් විතර තියාගන්න. යට අනිත් පැත්තත් මේ වගේ බ්‍රවුන් එක. ඉතින් බලන්න මේලාට ලුණු එහෙම මදි නම් ටිකක් එකතු කරගන්න. වහලා තියලා වැඩේ කරන්න. හැබැයි මේ අපි කොයිලාත් දෙහි දාන්නේ ඉතින් ඒහින්දා කෑම වෙලා නිකන් දිනුනහම කන්න ලැබෙනකොට තමයි දෙකක් දාලා ඒකේ මේ වෙන්නේ. ඉතින් මේ විනාඩි 5කට පස්සේ දෙපැත්තම දැන් වෙලා තියෙන හොඳට කන්දලා තියෙන්නේ. ඒ ටෝෆුල් සොම්නේ වතුර ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒ ටික ඔක්කොම අඩු වෙලා තියෙන්නේ. අඩු වෙලා ගිහිල්ලා දැන් ඉතින් කෑම රෙඩි. කන්න තියෙන්නේ. කැමති නම් මේක පාන් එක වගේ කන්න පුළුවන්. නැත්නම් මේක කොටස් මේක සාමාන්‍ය 3 දිනකට උනත් මේක ඇති වෙනවා. පාන් එක මැද ආහාරයක් කියලා අනිකර මේක ගන්නවා මේක එකත් කන්න පුළුවන්. ඉතින් කාලා බලන්න හදලා බලන්න subscribe කරන්න ටිකටම ඇදලා ඉන්න. අපිත් එක්ක කමෙන්ට් කරලා ලයික් කරලා වීඩියෝ යාළුවොත් එක්ක share කරගන්න. මේක රසයි දැනුවත් වෙනවා හදලා බලලා තව වීඩියෝ ගෙනනවා. එහෙනම් හැමෝටම ජය වේවා කියලා